වාසනාවන්ත දවසක් වේවා සියලුම දෙනාට. ඔන්න අදත් පොසිටිව් වීඩියෝ එකක් අරගෙන Believe and Bloom අපි ආවා. ඇත්තටම ඔයාට මේ වීඩියෝ එක හම්බෙන්නේ ඔයාගේ යටිසිතට දියුණුව අවශ්‍ය වන නිසා. ඔයා අනිවාර්යෙන්ම දියුණුව බලාපොරොත්තු වන්නෙක්. ඒ වගේම ඔයා දියුණුව අනිවාර්යෙන්ම ලබන්නෙකුත් වෙනවා. සවිඥානික මනස සහ උපවිඥානික මනස පාලනය කිරීම තුළින් අපිට වඩාත්ම හොඳ දියුණු වෙන්න පුළුවන්, ප්‍රතිඵල ලබා ගන්න පුළුවන්. ඉතින් ඔයාට කරන්න තියෙන්නේ ඔයාගේ මනස ධනාත්මක කරගන්න එක. මොකද සෑම වෙලාවකම අපි ඉන්න ඕන සතුටින්. අන්න එතකොට ඔයාට හැම වෙලාවකදීම සතුටු හිතෙන දේවල්ම සිතෙනවා. මොකද උපවිඥානික මනස ඊටාම ගැඹුරු දෙයක්. ඉතින් සවිඥානික මනස, ඒ කියන්නේ උඩු හිතින් තමයි අපේ ගේට්ටුව බඳු මනස පිහිටලා තියෙන්නේ. ඉතින් ඔයා දැනගන්න ඕනේ ඔයාගේ උපවිඥානික මනසට සවිඥානික මනස හරහා මොනවද ලබා දෙන්නේ කියලා. මේ වීඩියෝ එක ඔයාට නිකම්ම ලැබෙන වීඩියෝ එකක් නෙවෙයි. මේ වීඩියෝ එක ඔයාට ලැබෙන්න යම්කිසි හේතුවක් තියෙනවා. ඒ මොකද කිව්වොත් මේ ලෝකෙ කිසිම දෙයක් හේතුවක් නැතිව සිද්ධ වෙන්නේ නෑ. ඉතින් ඔයා අනිවාර්යෙන්ම දියුණුව බලාපොරොත්තු වෙන කෙනෙක්. මොකද පසුගිය කාලෙදි ඔයාගේ ජීවිතේ යම්කිසි කඩාවැටීම් සිදු වෙන්න ඇති. ඉතින් ඔයාට හොඳම අවස්ථාව තමයි මේ මොහොත නැගී සිටින්න. මොකද කවදාවත් අපට ජීවිතයට දියුණුවක් ලබා ගන්න හොඳම වෙලාවක් කියලා දෙයක් ලැබෙන්නේ නෑ. හොඳම වෙලාව වෙන්නේ මේ මොහොතම තමයි. ඉතින් ඔයාට මේ වීඩියෝ එක ලැබුණා නම් ඔයා ඇත්තටම ගොඩක් වාසනාවන්ත කෙනෙක්. ඉතින් ඔයා සවිඥානික මනස, ඒ කියන්නේ උඩු සිතෙන් උපවිඥානික මනස වන ඔයාගේ යටිසිතට ලබා දෙන්න ඕන පොසිටිව් දේවල්. මොකද යම් කාලයක් ඒවා අපේ උපවිඥානික මනසේ තැන්පත් වෙලා තිබිලා ඒවා සත්‍ය බවට පත් වෙනවා. මොකද යම් කිසි දවසක සිතුවිලි තමයි ද්‍රව්‍ය බවට පත් වෙන්නේ. ඔයාට මනසින් යම් කිසි දෙයක් දකින්න පුළුවන්ද? ඔයාට අනිවාර්යෙන්ම ඒක ඇත්තටම දකින්න පුළුවන් දෙයක්. ඉතින් ඒක තමයි මේ විශ්වයේ දහම. ගොඩාක් ලෝකේ සාර්ථක වන පුද්ගලයින් මේ රහස් ගැන දන්නවා. ඉතින් ඔයාට Believe and Bloom එක එකතු වුණොත් දිගින් දිගටම ඔයාට අපි කියලා දෙනවා සවිඥානික මනස, ඒ වගේම උපවිඥානික මනස භාවිතා කරලා කොහොමද ඔයාගේ ජීවිතයට අවශ්‍ය ඕනම දෙයක් ලබා ගන්න කියලා. ඉතින් ඔයාට මේ විශ්වයේ පණිවිඩය ලැබුණා නම් ඔයා ඇත්තටම ගොඩක් සතුටු වෙන්න ඕනේ. ඔයා ඉන්නේ හරිම මාර්ගයේ කියන එක නිසා. එහෙනම් තවත් මෙවැනිම ජීවිතයට සාර්ථකත්වය ලබා දෙන වීඩියෝ එකකින් නැවත හමු වෙනතුරු Believe and Bloom අපි අදට ගිහිල්ලා එන්නම්. ඉතින් ඔයාගේ ජීවිතයට සාර්ථකත්වය නොමිලේම ලබා ගන්න Believe and Bloom channel එක subscribe කරලා එකතු වෙන්න.